urban planting channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම ආයුබෝවන්. අද අපි බලාපොරොත්තු වෙන්නේ කොහොමද සරලව ගෙදරදීම කොහොබත් හදාගන්නේ කියලා. අපි අහලා තියෙන විදිහට රෝපණ මාධ්‍ය විදිහට කාබනික පොහොරත් එක්ක කොහොපත් මිශ්‍රණයකුත් පාවිච්චි කරනවා. මේ දෙක යොදා ගැනීමෙන් හොඳ සාරවත් ඵලදාවක් ලබා ගන්න අපිට පුළුවන් වෙනවා. ඇත්තෙන්ම කොහොපත් කියන්නේ අපේ වගාවට ඉතාමත් වැදගත් කාර්යයක් ඉටු කරන මාධ්‍යයක්. කොහොපත් යොදා ගැනීමෙන් බැක්ටීරියා වර්ධනය වීමත් ෆංගස් වර්ධනය වීමත් ඉතාම අඩුවෙන් තමයි සිද්ධ වෙන්නේ. ඇත්තටම කිව්වොත් කොහොබත් කියන්නේ හැමෝටම හොයාගන්න අපහසු දෙයක්. ඉතින් අද මං හිතුවා ගෙදරට ගන්න පොල් ගෙඩි වල පොල් මුඩු වලින් ඉතාමත් පහසුවෙන් කොහොබත් හදාගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. දැන් මම මෙතන පෙන්නනවා වගේ පොල් ගෙඩි කීපයකින් ගලවලා ගන්න පොල් මුඩු ටිකක් මෙන්න මේ විදිහට ඉස්සෙල්ලාම එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මේ පොල් මුඩු ටික මෙන්න මේ වගේ පොඩි කෑලි වලට අතින් කඩා ගන්නවා. මේ විදිහට පොඩියට කඩා ගන්න තරමට තමයි මේකේ ඉෆෙක්ට් එක වැඩි වෙන්නේ. අතින් කඩා ගන්න අමාරුයි නම් ඔයාලට කතුරකින් මෙන්න මේ වගේ කපා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ මම පොල් මුඩු කීපයකින් කපාගත්ත පොඩි කොටස් ටිකක්. හරි. දැන් අපි මේ වගේ භාජනයක් අරගෙන ඒකට අපි කපාගත්ත පොල් මුඩු කෑලි ටික දාගෙන ඒ ටික වැහෙන ප්‍රමාණයට වතුර දාගන්නවා. මෙහෙම වතුර දාගත්තට පස්සේ දවස් 15ක් විතර පෙඟෙන්න තියාගන්න ඕනේ. මොකද මේ පොල් මුඩු වල ලවණ සාන්ද්‍රණය වැඩි. ඉතින් මේවා කෙලින්ම මාධ්‍යයට එකතු කරගත්තොත් එහෙම ආම්ලික බව වැඩි වෙන නිසා දවස් 15කට පස්සේ මේ වතුර මිශ්‍රණය හොඳින් පෙරාගෙන වතුර ටික ඉවත් කරලා කොහොපත් ටික විතරක් කොම්පෝස්ට් මිශ්‍රණයට එකතු කරගත්තොත් තමයි අපිට හොඳ සාරවත් ඵලදාවක් බලාපොරොත්තු වෙන්න පුළුවන් වෙන්නේ. හරි. දැන් ඔන්න අපි කොහොපත් හදාගෙන ඉවරයි. දැන් ඔයාලටත් පුළුවන් මේ කොහොපත් කොම්පෝස්ට් පොහොරත් සමග මිශ්‍ර කරලා එහෙමත් නැත්නම් කොහොපත් විතරක් යොදාගෙන ඔයාලගේ වගාව සාරවත් කරගන්න. මෙන්න මේ වගේ ඔයාලට ලේසියෙන්ම මේ කොහොපත් පාවිච්චි කරලා හදාගන්න පුළුවන් වගාවන් ඉදිරියේදී බලන්න අපේ channel එක subscribe කරලා පහලින් තියෙන bell button එකත් click කරන්න.